සුබ දවසක් හැමෝටම. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාගේ YouTube channel එකේ description එක ඔප්ටිමයිස් ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාගන්න කියලා. මේකට ඔයාලා මුලින්ම කරන්න ඕනේ ChatGPT එකට යන්න. ChatGPT එකට ගිහිල්ලා මේ ChatGPT එක ටයිප් කරන්න I have YouTube channel of travel niche and my next video is කියලා මේ within bracket දාලා ඔයාගේ වීඩියෝ එකේ ටයිටල් එක මෙන්න මෙහෙම කොපි කරලා ගෙනල්ලා මෙතෙන්ට පේස්ට් කරන්න. ඊට පස්සේ can you make me full optimized SEO description for this video please, all just no paragraph or emoji කියලා දාන්න. මේ ප්‍රොම්ප්ට් එක දාලා එන්ටර් කරන්න. මම අද යූස් කරන්නේ මගේ මේ ට්‍රැවල් වීඩියෝ යන චැනල් එකේ ඩිස්ක්‍රිප්ෂන් එක කියන්නේ ඔප්ටිමයිස් කරගන්න. ඊට පස්සේ මෙතන ඔයගොල්ලෝ chat GPT එක ටයිප් කරලා ටයිප් කරපු මේ ප්‍රොම්ප්ට් එක එන්ටර් කරන්න. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ මේ chat GPT එකෙන් ජෙනරේට් කරලා දෙනවා ඩිස්ක්‍රිප්ෂන් එක. ඒක අපිට කොපි කරලා මේ අපේ චැනල් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකට පේස්ට් කරගන්න පුළුවන්. ඊළඟට කරන්න ඕනේ තව දෙයක් තමයි ඔයාගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ උඩින්ම මේ ඔයාගේ චැනල් එකේ වීඩියෝ එකේ ටයිටල් එකත් කොපි කරලා පේස්ට් කරන්න පුළුවන්. ඒ වගේම මේ ටයිටල් එකටත් ඔයාට මේ ඔයාගේ චැනල් එකට අදාළව චැනල් එකේ නිෂ් එකට අදාළව මේ ටැග් එකකුත් දාගන්න පුළුවන්. ඊළඟට මෙතන සේව් කරගන්න. ඊට අමතරව ඔයාලට තව දෙයක් කරන්න පුළුවන්, මේ chat GPT එකට තව ප්‍රොම්ප්ට් එකක් දෙන්න පුළුවන්. Please generate, please generate tags for above description and with comma. මෙන්න මේ වගේ ප්‍රොම්ප්ට් එකක් දීලා එන්ටර් කරන්න පුළුවන්. මේකෙන් පස්සේ ඔයාගේ වීඩියෝ එකට අදාළව යූස් කරන්න පුළුවන් ටැග් සෙට් එකක් මෙයා ලබා දෙනවා. මෙතන මම අන්තිමට මේ කමා ඩිස්ක්‍රිප්ෂන් විත් කමා කියලා දැම්මේ මෙයා අතට කමා එකකුත් එක්කම දෙනවා. එතකොට ඔයාට ඔයාගේ වීඩියෝ එකේ මේ ටැග් වලට කෙලින්ම ඒ ටික දාන්න පුළුවන්. ඒකට පහසු වෙන්නයි මම මේක මේ කමා ටික දාන්න කිව්වේ. ඊට අමතරව තව ඔයාට දෙයක් කරන්න පුළුවන් ඔයාගේ මේ ඩිස්ක්‍රිප්ෂන් එකට මේ යන ප්‍රධාන ඔයාගේ වීඩියෝ එකට අදාළ ප්‍රධාන ටැග් තුනක් වගේ දාන්න පුළුවන්. මේක මේ වගේ යටින් දානවා තව ටැග් තුනක්. මෙන්න මේ වගේ chat GPT එකෙන් අපිට හදලා දුන්න ටැග් තුනකුත් ඔයාගේ මේ ඩිස්ක්‍රිප්ෂන් එකට දාගන්න පුළුවන්. මෙතන තව වැදගත් දෙයක් වෙන්නේ මේ ඔයාගේ ටයිටල් එකත් කොපි කරලා මෙතන උඩට දාගන්න එක හොඳයි. මොකද කවුරු හරි වීඩියෝ එකක් සර්ච් කරද්දී මේ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් සහ මේ ටයිටල් එකට අදාළව තමයි YouTube එක වීඩියෝ සර්ච් කරලා දෙන්නේ. ඒ නිසා මෙතනදී මේ ඔයාගේ ටයිටල් එකම කොපි කරලා මේ ඒරියා එකේ දාගන්න එකත් ගොඩක් වැදගත් වෙනවා. දාලා මේක අපිට සේව් කරගන්න පුළුවන්. අදට මේ කෙටි වීඩියෝ එක අවසන් කරනවා. ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා කරන් යන්නත් කියලා මතක් කරනවා. හැමෝටම සුබ දවසක්.